පොදු ලෙජරයේ ගිණුම් සඳහා ගෙවීම් ඇතුළත් කිරීම. ට්‍රාන්සැක්ෂන් හි පේමන්ට් වෙත ගොස් නිව් ක්ලික් කර යෙස් කරන්න. ඉන්පසු කෑෂ් බුක් එක තෝරා ගන්න. GL account කොටසේ ඔබට අවශ්‍ය පොදු ලෙජර් ගිණුම තෝරා ගන්න. Name from කොටසේ අදාළ නමක් ඇත්නම් ඇතුළත් කරන්න. ඇඩ්‍රස් කොටසෙහි අදාළ ලිපිනය ඇතුළත් කරන්න. Amount කොටස සඳහා ඔබ ගෙවීම් කරන මුදල ඇතුළත් කරන්න. ඩිස්ක්‍රිප්ෂන් කොටස සඳහා විස්තරයක් ඇතිනම් ඇතුළත් කරන්න. ඉන්පසු සේව් කරන්න. මෙම මැසේජ් එක යෙස් කරන්න. මෙම මැසේජ් එක ඕකේ කර අවසානයේ අප්ඩේට් ක්ලික් කර යෙස් කරන්න.